එක්කෙනෙක් ගියාලු මේ ලයිසන් ගන්න. දැන් මෙඩිකල් එකට යන්න එපා. දැන් මෙඩිකල් එකට ගිහිල්ලා ඉද්දි දැන් මේ ඇස් පරීක්ෂාව තිබ්බා. දැන් එක එක ඒවා කරන්න, මෙහෙම මෙහෙම කරන්න, මෙහෙම මෙහෙම කරන්න තියෙනවානේ. මෙඩිකල් එකේ දැන් ඇස් පරීක්ෂාවට ගිය වෙලාවේ එක ඇහැක් වහගෙන දැන් මේ පොඩි පොඩි අංක දැන් උගෙන් අහනවලු. දැන් චූටිම ඒවත් දැන් උට ඇස් ප්‍රශ්නයක් නෑ වගේ දැන් උන් ගේමක් නැතුව දැන් 1 ගියා 2 3 ඔහොම 5 A C ඔහොම W එහෙම කියාගෙන යනවලු. දැන් චූටි මේවත් කියනවා. ටිකක් ලොකු එකක් ලොකු අකුරක් නිකන් පෙන්නුවලු. ඌ බලනවලු බලනවලු දැන් අර පොඩි ඒවා මූ හොඳට කිව්වලු. දැන් ලොකු අකුර දැන් මූට කියා ගන්න බැහැලු. දැන් බලනවලු දැන් අනුත් බලනවලු මොකද දැන් මෙච්චර පොඩි ඒවා කියපු එක ටිකක් ලොකු චුට්ටක් ලොකු දැන් අර පොඩි මේ වලට වඩා ටිකක් ලොකු එකක් ලු කිව්වේ. කියා ගන්න බැහැලු. මොකද ඒක පේන්නේ නැද්ද කියලා. ඔව්වලු මේ පේන එක නම් පේනවා සර් මේ ඉංග්‍රීසි අකුර තමයි මොකද්ද කියලා දන්නේ නැත්තේ කිව්වලු..